Hello everyone, welcome back to my YouTube channel. ඉතින් කොහොමද ඔයගොල්ලන්ට? ඔන්න මං අදත් අරගෙන ආවේ beauty product එකක review එකක්. ඉතින් අද මම ඔයගොල්ලන්ට review කරන්න යන්නේ Viana products වල එන Glow and Bright Ritual Day Cream එක. ඉතින් මේ ක්‍රීම් එක ගැන කිව්වොත් මේක SPF 30 තියෙන විටමින් C ඒ වගේම niacinamide arbutin තියෙන හොඳ ක්‍රීම් එකක්. ඇත්තටම මම මේක පර්සනල් යූස් කරනවා. ඉතින් ඒ නිසා තමයි මං ඔයගොල්ලන්ට මේකේ රිවිව් එකක් අරගෙන ආවේ. දැන් මම සති දෙකක් ඊටත් වඩා දෙකක් තුනක් වගේ යූස් කරා. ඇත්තටම මගේ ස්කින් එකට හොඳ බෙනිෆිට්ස් තියෙනවා. ඉතින් ඒ නිසා තමයි මම මේක රිවිව් කරන්න කියලා හිතුවේ. ඉතින් ඔයගොල්ලන්ට මේක ගැන කිව්වොත් මේක නෝමල් ටු ඩ්‍රයි ස්කින් එකකට ගොඩක් සූටබල් වෙනවා. ඒ වගේම තමයි ගොඩාක් ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙක් සහ පිම්පල් වැඩිපුර තියෙන කෙනෙක් නම් ඔයගොල්ලෝ චුට්ටක් පැච් ටෙස්ට් එකක්, ඒ කියන්නේ ඔයාලට තේරෙනවනේ ඒක ඔයිලිද ඔයගොල්ලෝගේ ස්කින් එකට ගෑවුවොත් ඉතින් ආපහු පිම්පල්ස් වැඩි වෙයිද කියලා. ඉතින් ඒක චුට්ටක් ඔයගොල්ලෝ හිතලා මේක අරගන්න. නමුත් අර මගේ වගේ සෙන්සිටිව් සහ නෝමල් ටු ඩ්‍රයි ස්කින් එකක් තියෙනවා නම් ඇත්තටම මේක ගොඩක් හොඳ ක්‍රීම් එකක්. විශේෂම දේ තමයි මේක SPF 30 තියෙන නිසා ඔයගොල්ලන්ට මේක ඇප්ලයි කරගෙන එළියට වුණත් යන්න පුළුවන්. ආපහු සන් ක්‍රීම් එකක් යූස් කරන්න ලොකුවට අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් ඉතින් ගාගෙන යනවා නම් හොඳයි. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති මේකේ ටෙක්ස්චර් එක ගැන. ඒක අර වයිට් කාස්ට් හිටින අර ඒ වගේ එකක් නෙමෙයි තියෙන්නේ. ඇත්තටම හරිම හොඳයි. හොඳට ඇබ්සෝබ් වෙනවා. ඉතින් ඔයගොල්ලොත් ට්‍රයි කරලා බලන්න. ඉතින් දැන් මං ඔයගොල්ලන්ට මේ දාලා තියෙන්නේ. ගොඩක් අය මගෙන් මෙහෙම දැම්මම අහනවා කොහොමද අක්කේ මේක අරගන්නේ, කොහෙන්ද ගන්න පුළුවන්, කොහෙද ගන්න තියෙන්නේ කියලා. මං ඉතින් ඔයගොල්ලන්ට ඒකට ලේසි වෙන්න දැන් ඔය වෙබ්සයිට් එකෙන් කොහොමද ඕඩර් එකක් දාන, ඒ කියන්නේ ඕඩර් එකක් අපි රිප්ලේස් කරන විදිහ තමයි මම ඔයගොල්ලන්ට මේ ස්ටෙප් බයි ස්ටෙප් දාලා තියෙන්නේ. ඉතින් දැන් ඔයාලට පුළුවන් ඒ විදිහට බලලා මේ විදිහට සිලෙක්ට් කරලා ඔයගොල්ලන්ට මේ ප්‍රොඩක්ට් එකට ඕඩර් එකක් දාන්න. ඇත්තටම මේක පෙයිඩ් ප්‍රොමෝෂන් එකක් නෙමෙයි මේ මගේ ඔනෙස්ට් රිවිව් එක තමයි ඔයගොල්ලන්ට ගෙනාවේ. ඉතින් ඔයගොල්ලන් මං හිතනවා මේ ක්‍රීම් එක ගැන අප්ඩේට් එකක් ලැබෙන්න ඇති කියලා. ප්‍රොඩක්ට් එක සිලෙක්ට් කරලා ඊට පස්සේ බලන්න ඒක ඇත්තටම ප්‍රයිස් එක 1250ක් වෙනවා. මේකේ කොකෝ පේමන්ට්ස් ඒ වගේම මින්ට් පේ දෙකම ඉන්ක්ලූඩ් වෙනවා. ඔයගොල්ලන්ට කැමති විදිහට බයි කරන්න පුළුවන්. මේ විදිහට සිලෙක්ට් කරලා ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ ඒක චෙක් අවුට් කරගන්න. සාමාන්‍යයෙන් අපි නෝමල් ප්‍රොඩක්ට් එකක් වෙබ්සයිට් එකකින් ඕඩර් කරනවා වගේම තමයි ඔයගොල්ලන්ගේ නේම්, ඇඩ්‍රස්, ටෙලිෆෝන් නම්බර්ස් ඒ ඔක්කොම දීලා ඔයගොල්ලන්ට පුළුවන් ඕඩර් එකක් ප්ලේස් කරන්න. ඉතින් ප්ලේස් කරාට පස්සේ දවස් තුනකින් හතරකින් වගේ ඔයගොල්ලන්ට මේ ඕඩර් එක ඔයාලා ගාවට අරගන්න පුළුවන්. ඉතින් වෙබ්සයිට් එකෙන් ඕඩර් කරන්නේ නැති අයට මේක ෆැන්සි ෂොප්ස් වලත් ගන්න තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ෆැන්සි ෂොප්ස් වලිනුත් මේක බයි කරන්න පුළුවන්. ඉතින් කැමති අය මේක අරගන්න, අරගෙන බලලා රිසල්ට් එක මටත් කියන්න. ඉතින් තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. මං ගිහින් එන්නම්.